And now, live at 6:50. අයිබෝවන් රට මිලන අපේ ස්වර්ණ වාහිනිය ශ්‍රී ලාංකේය අභිමානයේ සමගින් අද සුපුරුදු වේලාවට මෙසේ ඔබ මුණ ගැසෙනවා. ශ්‍රී අයිබෝවන්. අයිබෝවන් චන්දන. අද කපිසෝදානම් ගෙවුණු පැය 24 වනසුන් කළ වැදගත් සිදුවීම් පිළිබඳව ඔබව දැනුවත් කරන්න. දෙදින නිල සංචාරයක් සඳහා දිවිනට පැමිණි චීන ආරක්ෂක අමාත්‍ය ජෙනරල් වේ ෆෙන්ගි මහතා අද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මුණ ගැසුණා. එහිදී චීන ආරක්ෂක අමාත්‍යවරයා සඳහන් කළේ ජනාධිපතිතුමා සහ තමා අතර පැවති ද්විපාර්ශ්වීය සාකච්ඡා බෙහෙවින් ඵලදායී වූ බවයි. චීන රාජ්‍ය මන්ත්‍රී සහ ආරක්ෂක අමාත්‍ය ජෙනරල් වේ ෆෙන්ගි මහතා දෙදින නිල සංචාරයක් සඳහා ඊයේ රාත්‍රී 10:50ට පමණ කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපලින් දිවෙනට පැමිණියා. චීන රජයේ ඉහළ පෙළේ නියෝජිතයෙකු වත්මන් රජයේ බලයට පත්වීමෙන් අනතුරුව මෙරට සංචාරය කරන පළමු අවස්ථාවද මෙය වන අතර චීන ආරක්ෂක අමාත්‍යවරයා ඇතුළු දූත පිරිස ගුවන්තොටුපලේදී පිළිගනු ලැබුවේ ආරක්ෂක ලේකම් විශ්‍රාමික ජෙනරල් කමල් ගුණරත්න සහ ත්‍රිවිධ හමුදාපතිවරුන් විසින්. මෙරටට පැමිණේ චීන ආරක්ෂක අමාත්‍යවරයා අද පෙරවරුවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමුවුණේ ජනාධිපති ලේකම් කාර්යාලයේදී. ජනාධිපති ලේකම් කාර්යාලයේ වෙත පැමිණි චීන ආරක්ෂක අමාත්‍යවරයා පිළිගත්තේ ජනාධිපති ලේකම් පී.බි. ජයසුන්දර සහ විදේශ ලේකම් අද්මිරාල් ජයනාත් කොළඹගේ යන මහතුරුන් විසින්. ජනාධිපතිතුමා සහ තම අතර දීපාර්ශවීය සාකච්ඡා බෙහෙවින් ඵලදායී වූ බව සඳහන් කළ චීන ආරක්ෂක අමාත්‍යවරයා වැඩිදුරටත් පැවසුවේ දෙරට අතර පවතින සබඳතා මේ සංචාරයේදී තවත් ශක්තිමත් වූ බවයි. මේ අතර චීන ආරක්ෂක අමාත්‍යවරයා අද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. කොවිඩ් වසංගත තත්ත්වය නොසලකා මෙරට සංචාරය කිරීම සම්බන්ධයෙන් අග්‍රාමාත්‍යවරයා චීන ආරක්ෂක අමාත්‍යවරයාට ස්තුතිය පළ කළා. කොවිඩ් 19 මර්ධනය සඳහා මෙරට ජනතාවට ලබා දුන් ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා කොවිෂීල්ඩ් එන්නතේ දෙවන මාත්‍රාව ලබා දීම දිවයිනේ ප්‍රදේශ කිහිපයකදී අද සිදු වුණා. මේ අතර අදත් කොවිඩ් 19 ආසාදිතයින් 988 දෙනෙක් මේ වන විට මෙරටින් වාර්තා වී ඇති අතර ඒ අනුව වාර්තා වී ඇති සමස්ත කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 104475ක්. එමෙන්ම එක් දිනක් තුළ මෙරටින් වාර්තා වූ කොවිඩ් 19 ආසාදිතින් සංඛ්‍යාව ඊයේ පළමු වරට 1000 සීමාව ඉක්මවා ගියා. දිනක් තුල වාර්තා වූ වැඩිම ආසාදිතයන් සංඛ්‍යාව වාර්තා කරමින් ඊයේ කොවිඩ් 19 ආසාදිතයන් සංඛ්‍යාව 1000 සීමාව ඉක්මවා වාර්තා වුණා. ඊයේ ආසාදිතයන් 1111 දිනක වාර්තා වූ අතර ඉන් 15 දිනක විදේශගතව සිට දෙවෙනිට පැමිණි පුද්ගලයන්. කිලිනොච්චි දිස්ත්‍රික්කයේ හැර සෙසු දිස්ත්‍රික්ක 24න්ම ඊයේ ආසාදිතයන් වාර්තා වුණා. ඉන් වැඩිම ආසාදිතයන් සංඛ්‍යාවක් වාර්තා වී තිබුණේ කොළඹ දිස්ත්‍රික්කෙන්. එම සංඛ්‍යාව 200ක්. ගම්පහ දිස්ත්‍රික්කෙන් ආසාදිතයන් 198 දිනක වාර්තා වූ අතර කුරුණෑගල දිස්ත්‍රික්කෙන් ආසාදිතයන් 100 දහනව දෙනෙකු වාර්තා වුණා. මේ රෝගය බොහෝ දෙනෙකුට රෝග ලක්ෂණ ස්මතු වීම සිදු වෙනවා. ඒ වගේම සංකූලතා ඇතිවීම ඇති වෙනවා. ඔක්සිජන් ලබා දීමට අවශ්‍යතාවය ඇති වෙනවා. කුඩා දරුවන්ට වෙනදාට වඩා ආසාදිතයන් වීමේ ප්‍රවණතාවයක් දකින්න තියෙනවා. ඒ වගේම ගැබිනි මාතාවන්ට COVID-19 වැළඳුනොත් ඒන් සංකූලතා ඇතිවිය හැකි බවත් ඒ වගේම දරු ප්‍රසූතියට ඒ බලපෑ හැකි බවටත් සාධක තියෙනවා. කොවිඩ් 19 මර්ධනයේ සඳහා මෙරට පුරවැසියන්ට ලබා දුන් ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා කොවිෂීල්ඩ් එන්නතේ දෙවන මාත්‍රාව ලබා දීම අද දිවයිනේ ප්‍රදේශ කිහිපයකින් ආරම්භ කෙරුණා. පසුගිය ජනවාරි මාසයේ පළමු මාත්‍රාව ලබා දුන් ඉදිරිපෙළ සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ සමාජිකයන් සඳහායි අද දෙවන එන්නත් මාත්‍රාව ලබා දුන්නේ. ඉදිරිපෙළ සෞඛ්‍ය සේවකයන්ට ආරම්භයේදී අපි ඇස්ට්‍රාසෙනිකා එන්නතේ දෙවනි මාත්‍රාව ලබා දීමට නියමිතයි. අපිට පළවෙනි මාත්‍රාව ලබා දුන්න අනුපිළිවෙලටම දෙවනි මාත්‍රාව ලබා දෙන්න අපි සැලසුම් කරලා තියෙනවා. ඊට පස්සේ ආරක්ෂක අංශවල සමාජිකයන්ට එයාදී අනුපිළිවෙලට එන්නතේ ලබා දෙන්න අපි කටයුතු යොදලා තියෙනවා. දැනට අප සතුව 103,000ක් තියෙනවා දෙවනි මාත්‍රාව ලබා දීම සඳහා. පළවෙනි මාත්‍රාව අපි 9,25,000කට ලබා දීලා තියෙන නිසා අපිට තවත් මදිපාඩුවක් තියෙනවා 106කට ආසන්න ප්‍රමාණයක්. අපිට ඉන්දියාව දැනුම් දීලා තියෙනවා නුදුරේදීම මේ ප්‍රමාණයත් ලබා දෙනවා කියලා. ඒක නිසා බාධාවකින් තොරව දෙවනි මාත්‍රාවත් අපිට ලබා දෙන්න පුළුවන්කම තියෙනවා කියන විශ්වාසය අපි ඉන්නවා. මේ අතර ඉදිරිපෙළ කොවිඩ් 19 මර්ධන රාජකාරීවල නිරතව සිටින යුද හමුදා සමාජිකයන්ට දෙවන එන්නත් මාත්‍රාව ලබා දීම අද ආරම්භ කෙරුණේ කොළඹ යුද හමුදා රෝහලේදී. කොළඹ බොරලැස්ගමුව සහ කුරුණෑගල යන ප්‍රදේශවලින් ලබාගත් කොරෝනා පරීක්ෂණ සාම්පල මගින් මෙරට පැතිර යන්නේ බ්‍රිතාන්‍යයේ පැතිරී ගිය වෛරස් ප්‍රභේදය බව හඳුනාගෙන තිබෙනවා. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ අසාත්මිකතා හා ප්‍රතිශක්ති විද්‍යා සහ සෛල ජෛව විද්‍යා ආයතනයේ අධ්‍යක්ෂ වෛද්‍ය ආචාර්ය චන්දිම ජීවන්දර මහතා පවසන්නේ එම ප්‍රභේදය B1.1.4 හඳුනාගෙන තිබවයි.
පෞගිය දින කිහිපය තුල ඉතා යහුසුලුව මේ සම්බන්ධයෙන් පරීක්ෂණ කළා. අද උදෑසන විට අපි මේ වෙනකොට තහවුරු කරගෙන තිනවා. දැනට කොළඹ, කුරුණෑගල සහ බොරලැස්ගමුව යන ප්‍රදේශවල ඒ පැතිරෙන්නේ එංගලන්තයේ මේ වෙන විට කරදරයට පත් වෙලා තියෙන B117 කියන ප්‍රභේදය කියන එක අපි 100%ක් වශයෙන් තහවුරු කරා. ඉතින් පසුගිය කාලවල අපි ප්‍රධාන වශයෙන්ම දැක්කේ ශ්‍රී ලාංකීය ප්‍රභේදය තමයි. කියන්නේ B1411 කියන කාණ්ඩේ තමයි බහුතරවම දැක්කේ. මේ විශේෂයෙන්ම පිටරටින් ආපු ප්‍රභේද, එංගලන්තෙන් ආපු ප්‍රභේදේ බොහෝ විට අපි දැක්කේ නිරෝධායන මධ්‍යස්ථාන ආශ්‍රිතව. හැබැයි මේ වන විට අපිට මේ සමාජයේ වාර්තා වෙන ආසාදන සියල්ලක්ම පාහේ මේ කාණ්ඩය මගින් රිප්ලේස් වෙලා තියෙනවා කියලා තමයි අපිට දැනට පේන ලක්ෂණ අනුව. ඉතින් මේ සඳහා වැඩිදුර අධ්‍යයන දැන් මේ වන විට අපගේ විද්‍යාගාරයේ සිදු වෙනවා. මේ වන විට දිවයින පුරා සාම්පල් ඉතා විශාල ලෙස අපි වෙත යොමු වෙලා තියෙනවා. දිවයින සියලුම දිස්ත්‍රික්කවල ඒ පැතිරෙන රෝගය මොන ප්‍රභේදයට අන්තර්ගතද නැද්ද කියලා හොයාගන්න. ඉතින් දින 7 ඇතුළත ඒ සම්බන්ධයෙන් ලංකාව පුරාම සංචරණය වෙන අනිකුත් ඒව ගැනත් අදහසක් දෙන්න බලාපොරොත්තු වෙනවා. විද්‍යාත්මක සාධක ඔප්පු කරලා තියෙනවා මේකෙන් මරණ ඇතිවීම සාමාන්‍ය ප්‍රභේදයට වැඩිය 55%ක් දක්වා වැඩි වෙනවා. ඒ වගේම ට්‍රාන්ස්මිසිබිලිටි එක, ඒ කියන්නේ එක්කෙනෙක්ගෙන් තව එක්කෙනෙක්ට පැතිරීම 50%ක් දක්වා වැඩි වෙනවා. අපි ඊයේ වෙනකම් කරපු පර්යේෂණ කිසිවක මේ ඉන්දියන් වේරියන්ට් එක හමු වුණේ නැහැ. සෞඛ්‍ය මාර්ගෝපදේශ නොසලකා හරිමින් යාපනයේ හින්දු කෝවිලක පැවැත් වූ තේරු උත්සවයක් සංවිධානය කළ පුද්ගලින් දෙදෙනෙකු අතරඟුට ගෙන තිබෙනවා. මේ අතර මුව ආවරණ නොපළඳින නිරෝධායන නීති කඩකළ පුද්ගලයන් මෙවන විට 3900 දෙනෙකු අතරඟුටගත් බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ. COVID-19 වෛරසයෙන් මේ වන විට සියලුම දිස්ත්‍රික්කයන්ට බලපෑම් එල්ල වෙමින් පවතිනවා. මෙම තත්ත්වය සැලකිල්ලටගෙන මීට මාස කිහිපයකට පෙර සෞඛ්‍ය මාර්ගෝපදේශ මාලාවක් නිකුත් කරනු ලැබුවා. ඊට අනුගත නොවීමෙන් නිරෝධායන නීති උල්ලංඝනය කරන පුද්ගලින් අත්තරංගුවට ගැනීම, දැනුවත් කිරීම සහ අවවාද කිරීම වැඩසටහන් දිවයිනම ආවරණය වන පරිදි සියලුම පොලිස් බල ප්‍රදේශවල ක්‍රියාත්මක කර තිබෙනවා. එහෙත් මෙම උපදෙස් සහ අවවාද නොසලකා ඇතැම් පිරිස් විවිධ උත්සව සහ ආගමික වැඩසටහන් මෙන්ම ක්‍රීඩා උත්සව සංවිධානය කර තිබෙන බවද වාර්තා වනවා. පසුගිය 25 වන දින මෙම සෞඛ්‍ය මාර්ගෝපදේශ නොසලකා යාපනයේ හින්දු කෝවිලක තේරු උත්සවයක් පවත්වා තිබෙනවා. මෙම උත්සවයේ සඳහා විශාල පිරිසක් එක්ව සිටි අතර ඔවුන්ගෙන් බොහෝ පිරිස් මුව ආවරණ නොපැළඳ දුරස්ථ භාවයෙන් නොසලකා නිරෝධායන නීති කඩ කරමින් උත්සවයේ සඳහා එක්ව සිටි බවයි අප වාර්තාකරුවන් කියා සිටියේ. මේ අතර කළුතර මහේස්ත්‍රාත් අධිකරණයේ අවට රැඳී සිටි බොහෝ පිරිස් නිරෝධායන නීති උල්ලංඝනය කිරීමෙන් හැසිරීම හේතුවෙන් එම පිරිස් ඉවත් කිරීමට පොලිසිය මෙලෙස ක්‍රියා කළා. අද උදෑසන කොළඹ ජාතික රෝහලේ බාහිර රෝගියාංශයට පැමිණි රෝගීන් විශාල පිරිසක් සෞඛ්‍ය මාර්ගෝපදේශ කඩ කරමින් රැඳී සිටින අයුරු දැක ගැනීමට හැකි වුණා. සෞඛ්‍ය මාර්ගෝපදේශ කඩකළ පුද්ගලයන් 3900 දෙනෙකු මේ වන විට අත්අඩංගුවට ගෙන ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා ප්‍රකාශ කළා. ඔහු කියා සිටියේ මෙම නීති කඩ කරන පුද්ගලයන් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පසු වැරදිකරුවන් වුවත් රුපියල් 10,000ක දඩයකට හෝ මාස 6ක සිර දඬුවමකට යටත් කිරීමට හැකියාවක් පවතින බවයි. මේ තමයි අද දවසේදී වැඩි අවධානයකට ලක් වුණු සිදුවීම්. ඒ කියන්නේ වැඩි විස්තර සමගින් අපි රාත්‍රී 8ට ඔබ මුණ ගැසෙනවා. සුබ රාත්‍රියක්. Thank you.